ඉතින් යාළුවනේ කොහමද ඔයාලට ඔන්න තවත් අලුතෙන් රිලීස් වෙච්ච සුපිරිම ඇක්ෂන් ඇඩ්වෙන්චර් මූවියක් තමයි අද මම ඔය කට්ටියට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මූවියේ නම තමයි බ්ලැක් වරන් කියලා කියන්නේ. ඇත්තටම මේ රටේ ඉන්න තරුණ පාතාල කල්ලි නායකයන් කීප දෙනෙක්ව දඩයම් කරන DEA නිලධාරියෙක් වටා තමයි අද අපි බලන්න යන මූවියක ගෙතිලා තියෙන්නේ. මෙයාට මේ වැඩේට බාධා කරන ස්නයිපර් කෙනෙක් ඉන්නවා. කොහොම හරි කතාව මැද හරියක් යද්දී මේ ස්නයිපර් වෙන කවුරුත් නෙමෙයි අපේ මේ පොලිස් නිලධාරීතුමා හොඳටම දන්න කියන කෙනෙක් තමයි යාට මේ බාධා කරන්න කියලාත් අපේ නිලධාරීතුමාට දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහේ ඉවර වෙනකන්ම කුතුහලෙන් බලන්න පුළුවන් ඇක්ෂන් වලින් පිරීලා තියෙන මේ සුපිරිම මූවි එකේ නම තමයි බ්ලැක් වරන් කියලා කියන්නේ. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සිංහල TV කැප්සාවේ channel එක සබ්ස්ක්‍රයිබ් කරගෙනම මෙන්න මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන අද මේ මූවි එකත් එක්ක එකතු වෙන්න කියලා මම ඔයාලට මතක් කරනවා. වැඩි කතාවක් නැතුව අපි ආව මූවි එකේ කතාව පැත්තට මේ සිංහල TV කැප්ස්. මූවියක පටන් ගද්දිම අපිට ඇන්තනි කියලා හඳුන්වන පොලිස් නිලධාරියෙක්ව පෙන්නනවා. ඇත්තර මෙයා DEA සමාජිකයෙක්. කොහොම හරි මෙයා වගේ මෙයාගේ යාළුවා මේ කට්ටියගේ ටීම් එකත් අරගෙන ඔන්න මද්ද්‍රව්‍ය බෙදා හරින මද්ද්‍රව්‍ය නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවක් වගේ ස්ථානයකට ඇම්බුෂ් කරන්න තමයි මේ වෙලාවදී ඔන්න පිටත් වෙලා යන්නේ. මේ කට්ටියට ලැබිච්ච ඔත්තුවක් අනුව මේ කට්ටිය මේ වෙලාවදී මේ ස්ථානයට ගිහිල්ලා මේ කට්ටියගේ ක්‍රියාන්විතය කරන විදිහ ඊගාවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඇත්තරම ඇන්තනි විතරයි මේ වෙලාවේදී ඇන්තනිගේ යාළුවා එළියේ තියෙන තත්ත්වය බලාගෙන එළියට වෙලා ඉන්නම් කියලා මේ වෙලාවේදී ඇන්තනිට කියනවා. ඇන්තනි වගේම යාගේ ටීම් එකේ කට්ටිය ගිහිල්ලා නීති විරෝධී විදිහට ඇත්තරම කිව්වොත් ගොඩක් අනාරක්ෂිත විදිහට මද්ද්‍රව්‍ය නිෂ්පාදනය කරන සේවක සේවිකාවන් ගොඩ දෙනෙක්ව මේ කට්ටියට අත්අඩංගුවට ගන්න පුළුවන් වෙනවා. කොමරි මේ කර්මාන්ත ශාලාවෙන් ඉඳන් මේ හැමදේම කරගෙන යන මෙතන ඉන්න ලොක්කපත් ඔන්න ඇන්තනිට අල්ලගන්න පුළුවන් වෙනවා. මෙයාගේ නම තමයි පබ්ලෝ කියලා කියන්නේ. පබ්ලෝගේ බොඩිගාඩ්ත් මේ වෙලාවේදී ඔන්න ඇන්තනි ඇතුළු මෙයාගේ පොලිස් නිලධාරීන් අල්ලගන්නවා. හැබැයි පබ්ලෝගේ බොඩිගාඩ් නම් ටිකක් විතර අමාරු කරන ඩයල් එකක් වගේ තමයි පේන්නේ. මිනිහා මේ වෙලාවේදී පොලිස් නිලධාරීන් කිහිප දෙනෙක්ට පහර දීලා ඔන්න ආයුධයකුත් හොරගම් කරගෙන මෙතනින් පැනගන්න උත්සාහ කරනවා. ඇත්තටම මිනිහා මේ වෙලාවේදී මෙතනින් පැනගන්නවා. ඔන්න එළියට වෙලා හිටපු ඇන්තනිගේ යාළුවා මේ වෙද්දිත් මගේ වයිෆ්ට කෝල් කරන ගමන් තමයි ඉන්නේ. කොහොම හරි මේ විදි අපරාධකාරයෙක් එළියට ආවා කියන එක ඇන්තනිගේ යාළුවා තාමත් දන්නේ නැහැ. මේ වෙලාවේදී හිටිය හැටි මෙතනට කඩාපාත් වෙන මේ පුද්ගලයා ඔන්න ඇන්තනිගේ යාළුවටත් වෙඩි තියනවා. ඇන්තනි එළියට ඇවිල්ලා යාගේ යාළුවව බේරගන්න උත්සාහ කරත් ඇන්තනිට මේ දේ කරගන්න හම්බ වෙන්නේ නැහැ. මේ බොඩිගාඩ් මේ වෙලාවේදී ඇන්තනිගේ යාළුවට වගේම තවත් පොලිස් නිලධාරීන් ගොඩකට මේ වෙලාවේදී වෙඩි තියලා මෙතනින් පැන ගන්නවා. මේක හන්ද ඇන්තනි හොඳටම ෂොක් වෙනවා. මොකද මේ ඉන්නේ මෙයාගේ හොඳම යාළුවා. ඊගාවට ඔන්න අපිට තොටුපොළකට වෙලා තමන්ගේ බෝට්ටු ආදරයෙන් බලාගෙන ඔන්න අඩියක් ගහගෙන ඉන්න නික්ව බලාගන්න පුළුවන් වෙනවා. නික් කියලා කියන්නේ දීවරයෙක් විදිහට තමයි දැන් මෙයා කටයුතු කරන්නේ. හැබැයි මෙයා දැන් දීවරයෙක් වුණාට අවුරුදු ගාණකට කලින් මෙයා රජය විසින් පුහුණු කරපු විශේෂ ස්නයිපර් සොල්දාදුවෙක්. ඇමරිකාව සම්බන්ධ වෙලා තියෙන යුද්ධ අවසන් වෙනවත් එක්කම මේ වගේ විශේෂ ස්නයිපර් වරුන්ට ඇමරිකාව වෙනුවෙන් මිනි මරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහේ වැඩ කරගෙන හිටපු සොල්දාදුවෙක් තමයි නික් කියලා කියන්නේ. මේ වෙලාවේදී නික්ගේ පරණ යාළුවෙක් මිනිහගේ නම තමයි ෆ්‍රැන්සිස් කියලා කියන්නේ. ඔන්න ෆ්‍රැන්සිස් ඇවිල්ලා නික්ව හම්බ වෙනවා. නික් හොඟ කාලෙක නේද අපි මේ විදියට හම්බ වුණේ. මට තමසර බාර දෙන්න වැඩක් තියෙනවා. ෆ්‍රැන්සිස් මේඩියට ඔන්න නික්ට කතා කරනවා. ඉතින් ෆ්‍රැන්සිස් ඇවිල්ලා තියෙන්නේ මොන වගේ වැඩක් බාර දෙන්නද කියන එක නික් හොඳටම දන්නවනේ. නික්ට දැන් ඉතින් තවත් පුද්ගලයන් කිහිප දෙනෙක් වරි නැත්නම් එක පුද්ගලෙක් වරි ඝාතනය කරන්න තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ෆ්‍රැන්සිස් මේ වෙලාවේදී මෙයාගේ කතාව කියන්න පටන් ගන්නවා. ඇමරිකාවේ ආර්ථිකයට ලොකු බලපෑමක් එල්ල කරන්න පුළුවන් විදිහ පුද්ගලයන් කිහිප දෙනෙක් ඉන්නවා. ඇත්තම අපි මේ කට්ටියට මේ වැඩ කරගෙන යන්න උදව් කරා. හැබැයි මේ කට්ටිය දැන් පොලිස් අත්අඩංගුවට පත් වෙලා ඉන්නේ. මේක හන්ද මේ දේවල් එළියට ඇදලා ගියොත් එහෙම මේක ඇමරිකාවේ රජයට ලොකු තර්ජනයක්. ඉතින් මේක හන්ද මේ පුද්ගලයන් පොලිසියට දේවල් වමාරන්න කලින් අපි මේ පුද්ගලයෝ සෙට් එක ඉවරයක් කරලා දාන්න ඕනේ. මෙන්න මේ මිෂන් එක තමයි තමුසෙට හම්බ වෙන්නේ. මේකට හොඳ ගානකුත් තමුසෙට හම්බ වෙනවා. ඊට පස්සේ උන්නේ ලොකු සල්ලි බෑග් එකක් ෆ්‍රැන්සිස් මේ වෙලාවේදී නික් ඉස්සරහා දිගාරෙන විදිහත් අපිට ඊගාවට බලා ගන්න පුළුවන් වෙනවා. කොමරි ඔන්න ඇන්තනි වගේම මෙයාගේ බොස් ගිහිල්ලා ඊගාවට අර පබ්ලෝ කියන හාදයාගෙන් ප්‍රශ්න කිරීම කරන විදිය අපිට බලා ගන්න පුළුවන් වෙනවා. පබ්ලෝ මේ වෙලාවේදී යව කොහොමද ආරක්ෂා කරගන්න පිරිසක් යව මරන්න බලාගෙන ඉන්නවා කියලා තමයි මේ වෙලාවේදී මේ පොලිස් නිලධාරීන්ට කියන්නේ. එයාව බේරගත්තොත් එයා අනිවාර්යෙන්ම එයා දන්න හැමදේම මේ පොලිස් නිලධාරීන්ට වමාරනවා කියලා මිනිහා මේ වෙලාවේදී පොරොන්දු වෙනවා. පබ්ලෝ මෙච්චර බය වෙලා නින්නේ. ඉතින් මේක හන්ද මෙයා මේ වගේ තැනක තවදුරටත් තියාගෙන ඉන්න එක එච්චර ආරක්ෂිත නෑ කියන එක ඇන්තනිට වගේ මෙයාගේ ලොක්කට තේරුම් වෙනවා. මේ කට්ටිය ඊට පස්සේ ඔන්න පබ්ලෝව මෙතනින් තවත් මේ කට්ටියගේ ආරක්ෂිත පොලිස් මුරපොළකට අරගෙන යන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. මොන වුණත් පබ්ලෝව මෙතනින් ගොඩක් ආරක්ෂිතව එළියට අරගෙන යන්න ඕනේ හින්දා ඔන්න ඇන්තනිම පබ්ලෝව මෙතනින් ප්‍රවාහණය කරන්න තීරණය කරනවා. ඊට පස්සේ ඇන්තනි ගිහිල්ලා ඔන්න පබ්ලෝව මෙතනින් අරගෙන යන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. ඔය අතරේ ගොල්ෆ් ගහන බෑග් එකකුත් අරගෙන අපේ නික් මේ ළඟ තියෙන බිල්ඩින් එකක් උඩට ගොඩ වෙන විදිහ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. නික් මොකටද මේ ගොල්ෆ් ගහන්න බිල්ඩින් එකක් උඩට යන්නේ? ඇත්තරම නික්ගේ මේ ගොල්ෆ් බෑග් එකේ තියෙන්නේ ගොල්ෆ් සෙල්ලම් කරන්න ඕනේ බඩු මුට්ටු නෙමෙයි. මේක ඇතුලේ තියෙන්නේ ස්නයිපර් එකක්. මෙයා මේ වෙලාවදී ඔන්න
මේක සෙටල් කරගෙන ඔන්න මෙයා ගානට මෙයා ඉන්න ස්ථානයට ගිහිල්ලා මෙයාගේ ටාගට් එක මේ වෙලාවදී අරගන්නවා. ඇත්තටම අපේ ඇන්තනි අරගෙන යන ලෑස්ති කරන ඉන්න පබ්ලෝව තමයි මෙයා මරන්න යන්නේ කියන එක ඊගවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඇමරිකාවේ රජයේ මේ කට්ටියගේ ආර්ථිකයට වාසිදායක වෙයි කියලා හිතාගෙන මේ මඩ්‍රව්වේ ජාවාරම් කරන මිනිසුන්ට තමයි උදව් කරලා දෙන්නේ. පේනවනේ මේ දේවල් යට ගන්න තමයි මේ කට්ටිය දැන් නික්ව පාවිච්චි කරන්නේ. නික් කොහොම හරි මේ වෙලාවදී ඔන්න මෙයාගේ ටාගට් එක අරගන්නවා. ඇත්තරම මේ වගේ ස්ථානයකදී පබ්ලෝට කවුරුත් වෙඩි තියයි කියන එක ඇන්තනි එච්චර විශ්වාස කරන්නේ නැහැ. මුණවනොත් ඔන්න ඇන්තනි ඉස්සරහදීම පබ්ලෝට දෙනෝ දහහක් ඉස්සරහා මේ වෙලාවේදී ස්නයිපර් ෂොට් එකක් පදිනවා. පබ්ලෝ ඉවරයි. මේකෙන් ඇන්තනි හොඳටම ෂොක් වෙනවා වගේ මෙයාට ලොකු තරහක් ඇති වෙනවා. මෙයාට මේ දේවල් දැන් ඉතින් හොයාගන්න වෙන්නේ නැහැ. මෙයා ඊට පස්සෙ ඔන්න බණින ගමන් මේ ෂොට් එක අපි කොහෙන්ද කියලා අතරතේ බලන්න පටන් ගන්නවා. ස්නයිපර් කෙනෙක් මේ ෂොට් එක තිබ්බා කියන එක කවුරුත් දැනගත්තත් ඉතින් වයසක 100 කෙනෙක්ව කවුරුත් මේකට සැක කරන්නේ නැහනේ. ඔන්න නික් හරියට ඇවිද ගන්නත් බැරි කෙනෙක් වගේ ගොල්ෆ් ගහන්න එයාගේ බෑග් එකත් අරගෙන අපෝ මේ බිල්ඩින් එකෙන් පැහැලා ගමන් කරන විදිය ඊගාවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඇත්තටම පබ්ලෝ මෙතනින් මේ විදියට පිටත් වෙලා මෙයා මිය යන්න කලින් මෙයා ඇත්තටම අපේ පොලිස් නිලධාරීන්ට තොරතුරු වගේක් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ තොරතුරු ඔස්සේ අපේ කට්ටිය ඔන්න ගවේෂණය කරන්න පටන් ගන්නවා. ඇන්තනිගේ ලොක්ක මේ වෙලාවේදී ඇන්තනිගේ ටීම් එකත් එක්කලා තොරතුරු වගේක් ගවේෂණය කරලා ඔන්න දවස් කිහිපයක් යද්දී මේ කට්ටියට වැදගත් තොරතුරු ගොඩක් හොයාගන්න පුළුවන් වෙනවා. ඇත්තරම මේ කට්ටියගේ ටවුන් එකට ගොඩක් ළඟ ටවුන් එකක තියෙන ගොඩක් පැරණි ආපන ශාලාවක මේ මඩ්‍රව්වේ වෙළඳාම් කරන මේ මැර නායකින් එකට මුණ ගැහෙන තිප්පලක් අරගෙන තියෙනවයි කියන එක මේ වෙලාවේ අපේ කට්ටියට හොයාගන්න පුළුවන් වෙනවා. මේක මේ කට්ටිය සෑහෙන කාලයක් තිස්සේ කරන වැඩක්. මේ කට්ටියගේ අලුත් සැලසුම් සකස් කරගන්න වගේම මේ කට්ටිය ඊගවට කරන්නේ මොනවද කියලා කතා වෙන්නත් මේ කට්ටිය මේ ස්ථානය කතාබහ කරන ස්ථානයක් විදිහට මේ කට්ටිය පාවිච්චි කරනවා. ඉතින් ඔන්න ඇන්තනීට වගේ මෙයාගේ ලොක්කට මේ වැදගත් තොරතුරු ටික හම්බ වෙනවානේ. ඊට පස්සේ මේ කට්ටිය ඔන්න මේ රෙස්ටුරන්ට් එක පුරාවටම කරක් ගහන්න පටන් ගන්නවා. ඇන්තනී සාමාන්‍ය මිනිස්සෙක් විදිහට මේ රෙස්ටුරන්ට් එකට ගමන් කරනවා. ඇන්තනී මේ රෙස්ටුරන්ට් එක ගාවම තියෙන අපාර්ට්මන්ට් එකකුත් ඔන්න මිලදී අරගෙන පැය 24ම මේ රෙස්ටුරන්ට් එක වීඩියෝ කරන්න වගේම මේක දිහා ඇහැ ගහගෙන බලාගෙන ඉන්න තීරණය කරනවා. ඇත්තරම මේකට හැම වෙලෙම වගේ ගොඩක් පුද්ගලයන් එනවා යනවා කියන එක මේ වෙලාවේදී ඇන්තනීට මීටර් කරගන්න පුළුවන් වෙනවා. මේ රෙස්ටුරන්ට් එකට ගිහිල්ලා මේක හැමතැනම සෝදිසි කරලා බැලුවත් මේක එක VIP රූම් එකක් තියෙනවා. මේ රූම් එකට මේ රෙස්ටුරන්ට් එකේ ඉන්න සේවකයන් කාටවත්ම ඇතුල් වෙන්න දෙන්නේ නැහැ. ඒකට ඇතුල් වෙනවා නම් ලොකු මුදලක් ගෙවලා ඒකට අදාළ කාඩ් එකක් ලබා ගන්න ඕනේ. ඇත්තර මේ කාඩ් එක ලබා ගනිද්දී මේ මුදල් ගෙවුවමයි කියලා මේ කාඩ් එකක් කාටවත් ලබා දෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක ලොකු අභිරහසක්නේ. ඉතින් ඇන්තනී මේක ගැන හොඳට ඇහැගහගෙන ඉන්නවා. ඇන්තනි මොන විදිහට උත්සාහ කරත් පාර වැරදිලා වගේ මේ රූම් එකට යන්න උත්සාහ කරත් ඇන්තනිට කවදාවත් මේ VIP රූම් එක තියෙන පැත්ත පලාත කරනම් යන්න පුළුවන් වෙන්නේ නැහැ. ඇන්තනි ඊට පස්සේ මේකට ඇතුළු වෙන්න මොකක් හරි ක්‍රමයක් හොයන ගමන් නිද්දි හැමදාම මේ VIP රූම් එක පිරිසිදු කරන වැඩ ටික කරගෙන යන්නේ එක මේක සේවිකාවක් විතරයි කියන එක මේ වෙලාවදී මෙයා තේරුම් ගන්නවා. ඊට පස්සේ මෙයා කොහොම හරි මේ සේවිකාවත් එක්කලා කතා බහ කරන්න උත්සාහ කරනවා. එක දවසක් මේ සේවිකාව මෙයාගේ ගෙදර යන ගමන් නිද්දි ඔන්න අපේ ඇන්තනි ගිහිල්ලා පාරදී මෙයාව අල්ල ගන්නවා. ඊට පස්සේ මෙයා පොලිසිය කියලා ඔන්න මේ වෙලාවේදී මෙයත් එක්කලා කතා කරන්න පොඩි වෙලාවක් හදා ගන්නවා. ඇන්තනි මේ වෙද්දිත් මෙයා දන්න හැමදේම වගේ ඇත්තම සාමාන්‍ය මිනිස්සුන්ට කියන්න පුළුවන් හැමදේම වගේ මේ වෙලාවේදී මේ කාන්තාවට පැහැදිලි කරනවා. ඔයා මේ දේවල් වලට සම්බන්ධ කරගන්න මට උවමනාවක් නැහැ. හැබැයි ඔයා මේ දේට මට උදව් කරොත් එහෙම ඔයා මේ රටටම කරන්නේ ලොකු සේවයක්. මොකද ඔයා මිනිස්සු 100,000 ගානකගේ ජීවිත වගේම සල්ලි මේක හන්ද බේර ගන්නවා. මෙන්න මේ විදිහේ කතාවක් ඇන්තනි ඔන්න මේ ගෑන් ළමයට කිව්වට පස්සේ මේ සේවිකාව මේ වෙලාවේදී ඇන්තනිට උදව් කරන්න කැමති වෙනවා. ඇන්තනි ඊට පස්සේ ඔන්න පුංචි ශබ්දයක් වුණත් අහගන්න පුළුවන් විදිහේ හරිම පොඩි ගොඩක් වැඩි දියුණු කරපු මයික් එකක් මේ වෙලාවේදී මේ කාන්තාවට ලබා දෙනවා. මෙයාගේ ටාස්ක් එක තමයි කොහොම හරි ගිහිල්ලා මෙන්න මේ මයික් එක මේ VIP රූම් එක ගාව සෙටල් කරන එක. මේ VIP රූම් එක ඇතුලේ තවත් රූම් එකක් තියෙනවා. මේක වීදුරු වලින් ආවරණය කරලා තමයි තියෙන්නේ. මේ VIP රූම් එක ගාවට වෙනකන් තියෙන කැමරාස් ඔක්කොම ටික අපේ හැකර් ටීම් එකට හැක් කරන්න පුළුවන්. හැබැයි මේ වීදුරු කාමරයේ ඇතුලේ කිසිම ශබ්දයක් අපේ කට්ටියට අහගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේකට තමයි මේ කට්ටිය මේ මයික්‍රෝෆෝන් එක පාවිච්චි කරන්නේ. කොහොම හරි VIP රූම් එකේ මේ මයික් එක සෙට් කරාට පස්සෙ උන්න අපේ කට්ටියට මේ මයික් එක අහරහා මේ මරණාගෙන් කතා බහ කරන දේවල් ගොඩක් අහගන්න දැනගන්න පුළුවන් වෙනවා. කොහොම හරි ඔන්න ඔය අතරේ අපේ නික් ඔන්න හොරෙක් වගේ වෙස්මුණකුත් දාගෙන ඔන්න මේ රෙස්ටුරන්ට් එකට හොරෙන්ම ඇතුල් වෙන විදිය ඊගාවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. නික් මොකටද මේ වෙලාවේදී මේකට ඇතුල් වෙන්නේ? මේ රෙස්ටුරන්ට් එකේ තියෙන VIP රූම් එකේ අද ඇත්තරම ලොකු රැස්වීමක් තියෙනවා. ඉතින් මේකට ෆරී කියලා හඳුන්වන මේ කට්ටියගේ රටේ ඉන්න ගොඩක් ප්‍රසිද්ධ ඇත්තරම කිව්වොත් හොඳ පුද්ගලෙක් කියලා මිනිස්සු අතරේ හොඳ නමක් දිනාගෙන ඉන්න ගොඩක් ධනවත් ව්‍යාපාරිකයෙකුත් සම්බන්ධ වෙලා ඉන්න විදිහ මේලාදී අපි පොලිස් ටීම් මේ කට්ටිය දකිනවා. ඉතින් මඩ්‍රව්වේ ව්‍යාපාරයට මෙයා සම්බන්ධයිද කියලා මේ කට්ටියත් ගොඩක් පුදුම වෙනවා. ඇත්තරම මේ විදිහ ලොකු ලොකු සෙට් එකක් මොන්නද මේ ස්ථානයට ඇතුල් වෙලා තමයි ඉන්නේ. මේ කට්ටිය මේ VIP රූම් එකේ තමයි දැන් ඉන්නේ. කොහොම හරි ඔන්න අපේ නික් හොරෙන් මේ VIP රූම් එක ගාවට තමයි මේ වෙලාවේ ගමන් කරන්නේ. මිනිහා සයිලන්ට් එකක් දාපු මිනිහා ගන් එකක් අරගෙන ඔන්න මේ වෙලාවේ මේ රූම් එකට ඇතුල් වෙලා මේක ඇතුළේ ඉන්න මිනිස්සුන්ට වෙඩි තියන්න පටන් ගන්නවා. දැන් මේ හැමදේම අපේ DEA කණ්ඩායම බලාගෙන ඉන්නේ. ඉතින් මේ කට්ටිය මේකෙන් හොඳටම කන්ෆියුස් වෙනවා.
අරයගාර හැමෝම මරන්න ඉලෑස්ති වෙන්නේ. අපි සාක්ෂි ඔක්කොම ටික වතුර යනවා. ඉක්මනටම ගිහිල්ලා මේක නවත්තන්න. මේ වෙලාවදී ඔන්න පොලිස් ටීම් එකකින් කට්ටියම ඉක්මන් මේ රෙස්ටුරන්ට් එක ගාවට ගමන් කරන්න පටන් ගන්නවා. පොලිස් නිලධාරීන් ඔක්කොම මේ වෙලාවදී මේ VIP රූම් එක ගාවට දුවනවා. ඇන්තනි පිටිපස්සෙන් දුවන්න පටන් ගන්නවා. පොලිස් නිලධාරීන් මේ VIP රූම් එක ගාවට යද්දිත් මෙතන හිටපු හැමෝම දැන් මිය ගිහිල්ලා කියන එක මේ කට්ටියට දැනගන්න පුළුවන් වෙනවා. හැබැයි අර ෆරී කියන ඩයල් එක නම් කොහොම හරි මෙතනින් පැනගෙන තියෙනවා. පිටිපස්සෙන් ආපු ඇන්තනිට මේ වෙලාවදී ඔන්න නික්ව අතරම මාට් වෙනවා. නික් මේ වෙලාවදී ඇන්තනි දිහා බලාගෙන ඉන්නවා. හරියට නිකන් මේ ඇන්තනිව දන්නවා වගේ. නික් ඊට පස්සේ ඔන්න මෙයා ගාව තියෙන ග්‍රැනේඩ් එකකින් ඇන්තනිට පහර දීලා ඊගව තත්පරයේදී මෙතනින් එස්කේප් වෙනවා. ඔන්න ඉතින් මේ චාන්ස් එකත් අපේ කට්ටියට මගහැරුණා. ඊට පස්සේ ඔන්න දවස් කිහිපයක් ගත වුණාට පස්සේ ෆරීගේ ගෙදර ලොකු පාටි එකක් තියෙන විදිය ඊගවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මොන වුණත් අර සිද්ධියෙන් පස්සේ ෆරී එතනින් පණ බේරගත්තනේ. ෆරී කියලා කියන්නේ මේ මද්ද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ කෙනෙක් හින්දා තමයි ඔන්න දැන් පොලිසිය ෆරීගේ පිටිපස්සෙන් එළවන්නේ. ෆරීගේ මේ පාටියකටත් ඔන්න ආගන්තුකයෙක් විදිහට ඇන්තනි සහභාගි වෙලා ඉන්න විදිය අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඇත්තටම දැන් ඇන්තනිට ඕනේ කරලා තියෙන්නේ කොහොම හරි ෆරී මේකට සම්බන්ධ වෙලා තියෙන්නේ කොහොමද කියන එක දැනගන්න. හැබැයි ඇන්තනි මේ පාටියකට වෙලා ඉද්දී ඔන්න ෆරී ගාවම ඉන්න සේවකෙක් මේ වෙලාවේදී මේ පාටියේ ඉන්න ඇන්තනි කියලා කියන්නේ පොලිස් නිලධාරියෙක් කෙනෙක් මේ වෙලාවේදී අඳුර ගන්නවා. ඇත්තටම මේ ෆරී ගාව දැන් ඉන්න සේවකයා වෙන කවුරුත් නෙමෙයි. කලින් අපේ ඇන්තනිගේ අලව මරලා දාපු අර පබ්ලෝ ගාව හිටපු එයාගේ බොඩිගාඩ් තමයි මේ ඉන්නේ කියන එක ඊගාවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ ඩයල් එකගේ නම තමයි එස්ටබාන් කියලා කියන්නේ. ඉතින් ඇන්තනි කියලා කියන්නේ මෙතෙන්ට මේ කට්ටිය ඔත්තු බලන්න ආපු කෙනෙක් කියන එක ෆරීට දැන් ඉතින් මීටර් වෙනවානේ. ඒ කියන්නේ පොලිසිය දැනටමත් මේ දේවල් වලට මෙයා සම්බන්ධයි කියන එක දන්නවා කියන එක ෆරී දැන් දැනගන්නවා. දැන් ඉතින් ෆරීට තවදුරටත් පරිස්සම් වෙන්න සිද්ධ වෙනවා. ඔන්න ඇන්තනි මේ පාටි එකේ කැරකි කැරකි ඉද්දී මේ වෙලාවේදී නික් මේ පාටි එකේ ඉන්න විදිහත් මේ වෙලාවේදී දකිනවා. ඇන්තනි මේ වෙලාවේදී නික්ව දකිනවත් එක්කලම ඇන්තනි හොඳටම කන්ෆියුස් වෙනවා. ඊට පස්සේ මෙයා නික් ගාවට ගමන් කරනවා. හැබැයි නික් මේ වෙලාවේදී ඇන්තනිව මගහැරලා මේ පාටි එකෙන් එළියට ගමන් කරනවා. එදා රෑ පුරාවටම ඔන්න අපේ ඇන්තනි පාටික පුරාවටම නික්ව හෙව්වත් නික්ව මෙයාට හොයාගන්න පුළුවන් වෙන්නේ නැහැ. කොහොම හරි ඇන්තනි දිගටම නික්ව හොයන හින්දා පවදා දවල් වෙද්දී අපේ නික්ව හොයාගන්න ඇන්තනිට පුළුවන් වෙනවා. ඇන්තනි මේ වෙලාවේදී එයා පොලිස් නිලධාරියෙක් හින්දා නික්ගේ වාහනය නතර කරන්න කියලා නික්ට අණ කරලා ඔන්න මේ වෙලාවේදී ආගේ වාහනයෙන් බැහැලා නික් ගාවට ගමන් කරනවා. ඊට පස්සේ මෙයා සෑහෙන කාලෙකින් නේද අපි දෙන්න හම්බ වුණේ කියලා නික්ගෙන් අහනවා. නිකුත් මේ වෙලාවේදී ඔන්න ඇන්තනිගේ මූණ දිහා බලන්නේ නැතුව වෙන පැත්තක් දිහා බලාගෙන ඉන්නවා. ඊගව තත්පරයේදී ඔන්න ඇන්තනි නික්ට තාත්තා කියලා කතා කරනවා. ඉතින් ඇන්තනිගේ තාත්තා තමයි නික් කියලා කියන්නේ. ඇත්තනම මේ කේස් එක පිටිපස්සේ නික් ඉන්නවා කියන එක ඇන්තනිට දැන් ඉතින් තේරුම් යනවා. මොකද මෙයාගේ තාත්තා කරපු රස්සාව ඇන්තනි දැනගෙන හිටියා. රජය විසින් හයර් කරපු නීති ගරුක කුලී ඝාතකෙක් තමයි මෙයාගේ තාත්තා. ඉතින් දැන් මේ මද්ද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ වෙලා ඉන්න ඉහළ පෙළේ සමාජිකයින් ඔක්කොම ටික මරාගෙන යන්නේ මෙයාගේ තාත්තා කියන එක දැන් ඉතින් ඇන්තනිට මීටර් වෙනවා. කොහොම හරි ඊට පස්සේ නික් ඔන්න හොඳ උස්මක් අරගෙන එයාගේ පුතාට එයාගේ බෝට්ටුවට එන්න කියලා මේ වෙලාවදී ආරාධනා කරනවා. තාත්තයි පුතා ඉතින් ඔන්න තාත්තගේ බෝට්ටුවට ගිහිල්ලා මේ වෙලාවදී කතා කරනවා. ඔයා තාමත් මේ දේවල් නතර කරලා නැහැ නේද? තාමත් ඉස්සර වගේම තමයි. මිනි මරල එපා වෙන්නේ නැද්ද? ඇන්තනි මේ වෙලාවදී මගේ තාත්තගෙන් මේ විදියට අහනවා. ඔයා හින්දා තමයි අපේ අම්මවත් අපිට නැති වුනේ. ඒ විතරක් නෙමෙයි අම්මා නැති වුණාට පස්සේ ඔයා මාවත් ඔහේ අතහැරලා මගිනුත් ඈත් වුණා. මෙන්න මේ විදියට ඇන්තනි නික්ට කතා කරනවා. නික් මේ වෙලාවේදී ඔයාගේ අම්මට ඒ දේ සිද්ධ වුණේ මං හින්දා කියන එක මම පිළිගන්නවා. ඔයාටත් ඒ දේ නොවෙන්න ඕන හින්දා තමයි මං ඔයාගෙන් ඈත් වුණේ. මේ වෙලාවදී නික් ඔන්න ඇන්තනිට උත්තර දෙනවා. හැබැයි ඇන්තනිට යාගේ තාත්තත් එක්කලා ගත කරන්න තිබ්බේ සුන්දර ළමා කාලය තාත්තගේ මේ පව්කාර රස්සාවෙන්ද සම්පූර්ණයෙන්ම නැති වෙලා ගිහිල්ලයි තියෙන්නේ. ඉතින් ඇන්තනි නම් මේකට කවදාවත් නික්ට නම් සමාව දෙන්නේ නැහැ වගේ තමයි පේන්නේ. ඔයාමට සමාව දුන්නේ නැති වුණාට කමන්නේ නැහැ. මේ අපරරයෝ උන් දැන් බෙල්ලටම කොටු වෙලා ඉන්නේ. උන් දැන් තමගේ පණ බේර ගන්න පිදුරු ගහේ හරි එල්ලෙන්න බලාගෙන ඉන්නේ. ඒ වගේම රජයත් කොහොම හරි මුන්ව මරන්න බලාගෙනයි දැන් ඉන්නේ. ඉතින් මේ ලොකු අතු එකට හැප්පෙද්දී ওই කට්ටියගේ පුංචි පොලිසියට මේකට කරන්න පුළුවන් දෙයක් නැහැ. ඒ හින්දා මේ කේස් එකෙන් අයින් වෙලා ඉන්න. නැත්තම් ඔයාට උනත් වෙඩි කන්න වැඩි කාලයක් ගත වෙන එකක් නැහැ. නික් මේ වෙලාවේදී ඇන්තනිට මේ විදිහට කතා කරනවා. ඇන්තනිට මේකෙන් හොඳටම මලපණිනවා. මෙයා මේ වෙලාවේදී ඔන්න නික්ගේ බෝට්ටුවෙන් පිටත් වෙලා යනවා. ඇන්තනි ඔන්න ගෙදර යන ගමන් නිද්දී ෆරී ඇතුළු මෙයාගේ මිනිස්සු මේ වෙලාවේදී ඇන්තනි ගාවට ඇවිල්ලා ඔන්න ඇන්තනිව කිඩ්නැප් කරන විදිහත් අපිට ඊගාවට බලා ගන්න පුළුවන් වෙනවා. ෆරී ඊට පස්සේ ඔන්න ඇන්තනිගේ ඔළුවේ තියෙන බෑග් එකත් අයින් කරලා මේ වෙලාවේදී ඇන්තනි එක්කලා කතා කරන්න පටන් ගන්නවා. උඹ අපේ රෙස්ටුරන්ට් එකේ VIP රූම් එකේ සේවිකාව අල්ලගෙන කොහොම හරි අපි ගැන හැමදේම එකකින් දැනගත්ත නේද? උඹ නේද එදා ඇවිල්ලා අපේ කට්ටියව මරලා දැම්මේ. මේ වෙලාවේදී ෆරී මේ වෙලාවේදී මෙන්න මේ විදිහට ඇන්තනිට කතා කරනවා. ඇන්තනි මේ වෙලාවේදී ඇත්තටම මන්නම් ඒ දේ කරේ නැහැ. හැබැයි ඒ දේ මට කරන්න හම්බුණා නම් මං ඒ දේ බොහොම සතුටෙන් කරනවායි කියලා මේ වෙලාවේදී මෙයා ෆරීට උත්තර දෙනවා. ෆරීට මේකෙන් ආපෞසරයක් හොඳනම මලපණිනවා. ෆරී මේ වෙලාවේදී ඔන්න ඇන්තනිට පහර දෙනවා. කොහොම හරි ඇන්තනිට මෙන්න මේ විදිහ කරදරයක් සිද්ධ වෙලා තියෙනවායි කියන එක. ඇන්තනි තාමත් මෙයාගේ අපාර්ට්මන්ට් එකට ගිහිල්ලා නැති හින්දා මේ වෙද්දි ත්‍යාගේ තාත්තා නික් දැනගෙන තමයි ඉන්නේ. නික් කොහොම හරි මෙයා ගාව තියෙන තාක්ෂණික උපකරණ පාවිච්චි කරලා
ඇන්තනිගේ ෆෝන් එක මේ වෙලාවේදී ට්‍රැක් කරගන්නවා. ඉතින් ඇන්තනි ඉන්න තැන මෙයාට හොයාගන්න පුළුවන් වෙනවා. මෙයා ඒත් එක්කලා මේ ස්ථානයට ගමන් කරනවා. ඊට පස්සේ ඔන්න නික් මෙයාගේ මිලිටරි සූට් එකක් දාගෙන ඔන්න මෙයාගේ වෙපන් ටිකක් මෙයාගේ අතට අරගෙන ඔන්න 711 අස්සෙන් ගිහිල්ලා දැන් ඉතින් ෆරේගේ මිනිස්සු එක එකා ගානේ දැන් ඉතින් මරන්න තමයි ලෑස්ති වෙන්නේ. ෆරේ ඉන්න මේ පරණ කර්මාන්ත ශාලාව ඇතුලේ වෙටිසද්ද කිහිපයක් ඔන්න මේ වෙලාවේදී ෆරේට ඇහෙනවා. ඉතින් ඇන්තනි නෙමෙයි එදා ඇත්තටම මෙයාගේ මිනිස්සු මරලා දාලා තියෙන්නේ. වෙනත් ඝාතකෙක් තමයි ඒ දේ කරලා තියෙන්නේ. ඒ වගේ මේ ඝාතකයා දැන් ඔන්න ආපහු සරයක් ෆරේගේ පිටිපස්සෙන් එලවනවා කියන එක මේ වෙලාවේදී ෆරේට මීටර් වෙනවා. තමන්ගේ සේවකයන්ටත් මිය යන්න සිද්ධ වෙන හින්දා ඔන්න කොහොම හරි තමන්ගේ ජීවිතේ බේරගන්න කියලා හිතාගෙන ඔන්න ෆරේ මේ වෙලාවේදී ඇස්ටබෑන් එක්කලා ඉක්මනින්ම මෙතනින් පැන ගන්නවා. නික් ඔන්න මෙයාගේ පුතා ඇන්තනීවත් අරගෙන ආපහු සරයක් මේ ළඟ තියෙන කොටේජ් එකකට ගමන් කරනවා. ඔන්න ඔය අතරේ ඇස්ටබෑන් වගේම ෆරේ ගිහිල්ලා ඔන්න අපේ ඇන්තනීට මේ හැම දෙයකටම උදව් කරපු අර හෝටල් සේවිකාව මේ වෙලාවේදී කිඩ්නැප් කරගෙන ඉන්න විදිහ ඊගාවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ ගැල්ලමගේ නම තමයි නීනා කියලා කියන්නේ. කොමර නීනාගේ ෆෝන් එක පාවිච්චි කරලා මෙයා මේ වෙලාවේදී ඔන්න ඇන්තනීට කතා කරනවා. නීනා එකපාරටම කතා කරනවා දැකලා ඇන්තනී මේ වෙලාවේදී කෝල් එක ආන්සර් කරනවා. හැබැයි ඇස්ටබෑන් තමයි ෆෝන් එකෙන් කතා කරන්නේ. උඹගේ යාළුවා වගේ මේ අහිංසක කෙල්ලවත් මරා ගන්න ඕනේ නැත්තම් මං කියන තැනට මං කියන වෙලාවට වරෙන්. නැත්තම් එහෙම මම මේ කෙල්ලව මරලා දානවා. දන්නවනේ මට මිනිහෙන් මරනවා කියන එක මහලුකු දෙයක් නෙමෙයි. ඇස්ටබෑන් මේ විදියට මේ වෙලාවේදී ඇන්තනීට කතා කරනවා. ඔන්න දැන් ඇන්තනී හින්දා මේ අහිංසක ගෑන් ළමයිගේ ජීවිතෙත් දැන් අනතුරේ තමයි තියෙන්නේ. ඉතින් ඇන්තනී මේ වෙලාවේදී ඉක්මනින්ම මේ ස්ථානයට පිටත් වෙන්න උත්සාහ කරනවා. හැබැයි මෙයාගේ තාත්තා නික් මේ වෙලාවේදී ඔක අනිවාර්යෙන්ම ඔගුලක් ඔතෙන්ට යන්න එපා කියලා එයාගේ පුතාට කියනවා. හැබැයි ඇන්තනී නම් තාත්තා කියන දේ මේ වෙලාවේදී අහන්නේ නැහැ. ඇන්තනී ඉක්මනින්ම මේ ස්ථානයට පිටත් වෙනවා. ඇන්තනී මේ ස්ථානයට යද්දී ඇත්තරම ඇස්ටබාන් මේ වෙද්දිත් ඔන්න නීනාව මරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඇස්ටබාන් මේ වෙලාවේදී ඔන්න ඇන්තනීට මෙතෙන්ට එන්න කියලා කියනවා. ඇත්තරම එයාගේ යාළුවෝ ඔක්කොම ටික මරලා දාලා තියෙන්නේ ඇන්තනීගේ තාත්තා නික් කියන එක ඇස්ටබාන් මේ වෙද්දිත් දැනගෙන ඉඳලා තියෙනවා. ඇස්ටබෑන්ට දැන් ඕනේ කරලා තියෙන්නේ නික් කරපු වැඩේට ඇන්තනීව මරලා නික්ගෙන් පළිගන්න. හැබැයි ඉතින් නික් ඇත්තටම ඇන්තනී පිටිපස්සෙන් මෙතෙන්ට ඇවිල්ලා තමයි ඉන්නේ. නික් මේ වෙලාවේදී මෙතෙන්ට එනවා. මෙයා ඇස්ටබෑන්ට වෙඩි තියලා ඔන්න ඇස්ටබෑන්ව මරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඔන්න ඇන්තනී මේ වෙලාවේදී එයාගේ තාත්තා මේ දේ කරන්න එපා කියලා කියනවා. අනිවාර්යෙන්ම මූ ෆරී ඉන්න තැන දන්නවා ඇති. අපිට මුගෙන් මූව පාවිච්චි කරලා ෆරී ඉන්න තැන හොයාගෙන ඒ කට්ටිය වල්ලා ගන්න පුළුවන්. එතකොට මේ කේස් එක සම්පූර්ණයෙන්ම ඉවරයි. ඔයා තවදුරටත් මිනි මරුවෙක් වෙන්න ඕනේ නැහැ. ඇන්තනී මෙන්න මේ විදිහට නික්ට මේ වෙලාවේදී කතා කරනවා. ඊට පස්සේ ඔන්න මේ ඇස්ටබෑන් අපේ නික්ට ගන්න එක පොයින්ට් කරගෙන තව බොඩි එකක් දාපු බෑග් එකකුත් අරගෙන මෙයාගේ සේවකයින් එක්කලා ඉස්සරහට ගමන් කරන විදිහ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙයා මේ වෙලාවේදී ෆරීන් ස්ථානයට තමයි ගමන් කරන්නේ. නික්ව මෙතන හිටවල තියෙන ගමන් මෙයා ෆරී එක්කලා කතා කරනවා. මෝ තමයි අපේ සෙට් එක මරලා දැම්මේ. ඇස්ටබෑන් මේ වෙලාවේදී ෆරීට කියනවා. ඊට පස්සේ මේ බොඩි එක කාගේද කියලා ෆරී මේ වෙලාවේදී ඇස්ටබෑන්ගෙන් අහනවා. මේ පොලිතින් එකෙන් ඔතලා තියෙන බොඩි එක තමයි ඇන්තනීගේ. ඇස්ටබෑන් මේ වෙලාවේදී ෆරීට මේ විදිහට කියනවත් එක්කලම ෆරීට ලොකු සතුටක් ඇති වෙනවා. මොකද මෙයාට වින කරපු ඔන්න මෙයාගේ ප්‍රතිවාදීන් දැන් මෙයා ඉස්සරහා මේ විදිහට ඉන්නවා. හැබැයි ඊගාව තත්පරේදී ඔන්න නික් මෙයා ගාව තිබ්බේ ගන්න එක එළියට ඇදලා ගන්නවා. ඒ වගේම බොඩි එකක් විදිහට හිටපෝ ඇන්තනිත් මේ වෙලාවේදී නැගිටලා ඔන්න මෙයා ගාව තිබ්බේ ගන්න එකටුත් මෙතන ඉන්න සිකියුරිටි ගාඩ්ලට වෙඩි දිනවා. ඇත්තරම ඇස්ටබෑන් ගාව තින්නේ බොරු ගන්න එකක්. මෙයා පාවිච්චි කරලා තාත්තයි පුතයි මේ ස්ථානයට එන්න තමයි මෙන්න මේ ප්ලෑන් එක සකස් කරලා තියෙන්නේ. කොමාරි මෙතන මේ වෙලාවේ ලොකු ගන් ෆයිට් එකක් සිද්ධ වෙනවා. ඒත් එක්කලම පොලිසියත් මෙතෙන්ට එනවා. අන්තිම නිතින් මේ මඩ්‍රව්ව ජාවාරමට සම්බන්ධ වෙලා හිටපු ෆරීව මේ කට්ටියට අල්ලගන්න පුළුවන් වෙනවා. හැබැයි හැමදේම ඉවරුණාට පස්සේ ඔන්න අත්වැර දීමකින් පොලිස් නිලධාරියෙක් අතෙන් මේ වෙලාවේදී වෙඩිපත්තු වෙලා ඔන්න ෆරීටත් මේ යන්න සිද්ධ වෙනවා. මේ සම්පූර්ණ කේස් එකෙන්ම පණ බේරගන්න පුළුවන් වෙන්නේ අපේ ඇස්ටබෑන්ට විතරයි. ඇස්ටබෑන්ටත් ඉතින් ඉරගෙදරට ගිහිල්ලා තමයි මෙයාගේ ජීවිතේ ඉතුරු කාලය ගත කරන්න සිද්ධ වෙන්නේ. කොමාරි ඉතින් මේ අපරාධකාරීන් වල්ලගෙන මෙයාගේ මියගිය සහෝදරයාට එහෙමත් නැත්නම් මෙයාගේ යාළුවට සාධාරණ ඉෂ්ට කරන වැඩේ අන්තිමට ඇන්තනීට කරගන්න පුළුවන් වුණා. අපරාධකාරයෝ ඉවරයක් කරලා දාන අපේ නික්ට බාර දීපු වැඩෙත් ඔන්න අන්තිමට කොමාරි මෙයාට ඉවර කරගන්න පුළුවන් වුණා. ඊට පස්සේ ඔන්න මාස ගානකට පස්සේ සිදුවීමක් ඊගාවට අපිට පෙන්නනවා. ඇන්තනී මෙයා බේරගත්තර නීනා කියලා හඳුන්වන ගෑල් ළමයාත් එක්කලා විවාහ වෙලා තියෙනවා. දැන් මේ දෙන්නට පුංචි බබෙකුත් ඉන්නවා. මේ කට්ටියගේ තාත්තා නික් එක්කලා තමයි ජීවත් වෙන්නේ. නිකුත් ඔන්න අන්තිමට මෙයාගේ රස්සාව ඉවත් කරලා වෘත්තිමය දීවරයෙක් විදිහට මෙයාගේ ජීවිකාව ගෙනියන්න පටන් අරගෙන තියෙනවා. ඔන්න පුංචි මොනපුරා එයාගේ සීයාගේ බෝට්ටුවට වෙලා ඔන්න එයාගේ තාත්තායි අම්මයි එක්කලා ඉරබහින දිහා බලාගෙන ඉන්න මේ ලස්සන සිදුවීමත් එක්කලා මෙන්න මේ මූවි එකේ කතාවත් එන් වෙනවා. ඉතින් මූවි එක ගැන වාගේ අදහස අනිවාර්යෙන්ම කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. මේ විදිහේ අලුත්ම මූවි එකකින් ඉක්මනින්ම හම්බ වෙන බලාපොරොත්තුෙන් මම අදට ගිහින් එන්නම්. එහෙනම් ඉතින් ඔයාට good luck.